හරි අයිබෝන් හැමෝටම අපි ඊයේ දැම්ම අපේ රජයේ මූල්‍ය ප්‍රතිපත්තියට අදාළ පාඩම් කොටස අපි පළවෙනි දවසේ කිව්වා අපි මේ තුන්වෙනි පාඩම කතා කරන්නේ කෑලි 4කට කඩලා දවස් 4කදී. එතනදී පළවෙනි දවසේ කතා කරා පාඩමේ හැඳින්වීම. එතනදී රජයේ ආර්ථික අරමුණු සහ රජයේ ව්‍යාපාර වලට මැදිහත් වෙන්නේ කොහොමද වගේ දේවල් කතා කරා. ඊට පස්සේ අපි දෙවෙනි දවසේදී ඒ කියන්නේ ඊයේ කතා කරා රජයේ ප්‍රතිපත්ති වලින් පළවෙනි ප්‍රතිපත්තිය රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය ගැන. අද කතා කරනවා රජයේ ප්‍රතිපත්ති වලින් දෙවෙනි ප්‍රතිපත්තිය රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය ගැන. හරිනේ. එතකොට මේකත් හරි පිළිවෙලට ඔයා දැන් ඊයේ දවසේදී තිබ්බ ප්‍රතිපත්තිය හරි පිළිවෙලට පැහැදිලිව ලස්සනට ඔලුවට දාගත්තා. ඒකේ තිබ්බ සංකීර්ණ දේවල් ඔයාට සරලව තේරුම් කරලා දුන්නා. හරියට ඒ විදිහට මේකත් මේ වෙලාවේ මේ විදිහට මෙතන ඉවර කරගන්න වටිනා දේ ඔයා මේ වෙද්දි මේ ප්‍රතිපත්තිය ගැන දන්න දේවල් ඔක්කොම ටික අමතක කරලා අලුතෙන් ඔලුවට දාගන්න විදිහට මේක ඔලුවට දාගන්න එන්න. හේතුව අපි උගන්වන විදිහ ටිකක් වෙනස්. මේ වෙනස් විදිහට ඔලුවට දාගද්දී ඔයා දන්න සමහර දේවල් තාමත් ඔලුවේ තියෙනවා නම් ඒව එක්කම පැටලෙන්න පුළුවන්. මොකද ඔයා ඔලුවට දාගෙන තියෙන විදිහ හරි විදිහද කියන එක අපි දන්නේ නැති හින්දා. හරි. වැඩි කතා කරන්නේ අපි හෙට අපේ පාඩමේ අවසාන කොටස පාරිභෝගික ආරක්ෂණය අපි හෙට දවසේ අවසානයේ අපේ අදාළ අනිත් පණිවිඩ ටික කියන්නම්. මේ පන්ති කරන වෙලාව ඇතුළත මේ වීඩියෝ එක ඇතුළත මේ දේවල් දාලා මේක බොරුවට දිග්ගස්සගෙන අපේ පාඩමේ වැඩෙන් පිටපයින් කැමති නැති හින්දා. හරි. එන්න ඩියුට් එකට මම ආයෙ ඔයාලට මේ අපි ගියපු පිළිවෙල මොකද්ද කින්ද මම මේ දේවල් කියන්න යන්නේ. අපි ඉන්නේ රජයේ මූල්‍ය ප්‍රතිපත්තියෙන් පස්සේ තියෙන රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය ගාව. හරිනේ. හරි. ඔන්න වෙනද වගේම මම ඔයාලට මුලිනුත් කිව්වා අපි ටියුට් එකට නෙමෙයි අවධානය දෙන්නේ කතාව සරලව ඔලුවට දාගන්න එකට. එතන ටියුට් අයින් කරන්න. ටියුට් අයින් කරලා මේ වැඩේ මේක ඉස්සරලා ඔලුවට දාගෙන පස්සේ අකුරු වලින් මේ ටියුට් එක පුරවන වැඩේ කරගමු. හරි. අකුරු ඉස්සර කරගෙන ටියුට් එක පුරව ගන්න වැඩේ ඉස්සරහට දාගන්න එපා. මේ වෙනකන් ওই පාඩම අමතක වෙන්න හේතුව ඒක. හරිද? හරි. ඔන්න දැන් අනිත් ඔක්කොම ටික අමතක කරලා ඔළුවේ තියෙන දේවල් අනිත් ඔක්කොම ටික අයින් කරලා දැන් මේ වෙලාවේ මේ වැඩේ ඉවර කරගන්නවා කියන සිහියෙන් මේ වැඩේ කරන් යන්න. හරි. එන්න එහෙනම් ඉස්සරලාම අපේ රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය කියන ප්‍රතිපත්තිය ඔයා නොදන්න දෙයකින්ම වැඩේ පටන් ගන්නවෑ. ඔන්න ඔයා නොදන්න දෙයක් කියන්නේ හරි පිළිවෙලට වචන එක කියන අකුර පව අවධානයෙන් අහගන්න. හරිනේ? හරි. ඔන්න රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියටමයි අපි මෙන්න මේ නම පාවිච්චි කරන්නේ. හරිද? රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියටමයි අපි මෙන්න මේ නම පාවිච්චි කරන්නේ. රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියටමයි අපි කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කියලා. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. ඔන්න පළවෙනි නෝට් එක හරියට හයිලයිට් කරලා ලස්සනට ලියා ගන්න. මෙන්න පළවෙනි තැන රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය තමයි අපි කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. හරිනේ? ඊළඟට ඔයාට මෙතනදී අමතක වෙන පැටලෙන තැන තමයි මෙන්න මේ කතාව. අපි කලින් කතා කරුවෙත් මූල්‍ය ප්‍රතිපත්තියමනේ දැනුත් මේකත් මූල්‍ය ප්‍රතිපත්තියමනේ. නෑ. කලින් කතා කරේ රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය. මේක රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. හරිනේ? මේක රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. එහෙනම් රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය කිව්වත් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කිව්වත් මේ කතා දෙකෙන්ම කියන්නේ එකම ප්‍රතිපත්තියක් ගැන. හරිනේ? ඔන්න. එහෙනම් ඔයාට වචනේ පවා ප්‍රතිපත්තියේ නම පවා ලස්සනට පැහැදිලි කරවමු. හරිනේ? පිළිවෙලට ඔලුවට දාගන්න. යනවා ඊළඟ කතාවට. අපි දැන් කතා කරා ඊයේ මෙන්න මේ කතාව. හරිනේ? ඔන්න මේ සීන් එකේ ඉන්න මේකෙන් පිටපයින් දෙපා අපරාධෙ මුණුත් මං කියන්නේ හැමතිස්සෙම මීට වඩා තේරෙන විදියට මීට වඩා මතක හිටින්න මීට වඩා ලස්සනට ඉගෙනුවොත් මේ පන්ති අයින් කරලා ඒකට යන්න. හරිනේ? හැබැයි ඔයා මේ වෙද්දි පටලගෙන ඉන්නවා කියන එක තේරුම් ගන්න ඒ පැටලුම් තමයි මේ ලියන්නේ. හරිනේ? එන්න පිළිවෙලට අහගන්න. ඔන්න. එහෙනම් වාට නමේ වැඩේ පැහැදිලි කරා රාජ්‍යයේ ෆිස්කල් ප්‍රතිපත්තිය කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය තමයි. ඊළඟ කතාව. ඔයා මේ වෙද්දි හොඳට දන්නවා මෙන්න මේ කතාව. යම්කිසි ප්‍රතිපත්තියක් තියෙන්නේ යම්කිසි අරමුණු ටිකක් ඉටු කරගන්න. ප්‍රතිපත්ති කියන ඒවා තියෙන්නේ අරමුණු ඉටු කරගන්න. ඒක අපි ඊයේ කතා කරා. නේ? ප්‍රතිපත්ති කියන නම පැහැදිලි කරලානේ මේ කතාව මම කියන්න ගත්තේ. එතන කිව්වා ප්‍රතිපත්ති තියෙන්නේ යම්කිසි අරමුණක් ඉටු කරගන්න.
මිනිස්සුන්වත් ප්‍රතිපත්ති රකින්න අරමුණක් ඉටු කරගන්න කිව්වා. මිනිස්සු ඉල් ගන්නේ නිවන් දකින්න කියන අරමුණේ. අන්න ඒ වගේ. එතකොට රජයක් විසින් මෙහිම ප්‍රතිපත්ති රකින්නේ ඒ රජයට ඒ ප්‍රතිපත්තිය රැකීමෙන් යම්කිසි අරමුණක් ඉටු කරගන්න තියෙන්න ඕන. එහෙම නැත්නම් නිකම් ප්‍රතිපත්ති රකින්නේ නැහැනේ කවුරු. එහෙනම් ඔන්න මං ඊළඟට කියන්න යන්නේ මෙයාගේ ටාගට් එක ගැන. ඒ කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තියේ තියෙන අරමුණ ගැන. අරමුණ තමයි මෙන්න මේක. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තියේ තියෙන අරමුණ මෙන්න මේක. ආර්ථිකයක සාර්ව ආර්ථික ස්ථායීතාවය සාර්වාර්ථික ස්ථායීතාවය ඔන්න පටල ගන්න එපා. ඊයේ කතා කරේ රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය ඒකේ අරමුණ තමයි මිල ස්ථායීතාවය. ඒකේ අරමුණ මිල ස්ථායීතාවය. දැන් කතා කරන්නේ රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය නැත්නම් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. මේකේ අරමුණ තමයි සාර්ව ආර්ථික ස්ථායීතාවය. සාර්ව නැත්නම් ඉංග්‍රීසි වචනේ මැක්‍රෝ. සාර්ව කියන වචනේ තේරුම තමයි සමස්ත. මොකක්ද නම් මේ කතාවේ තේරුම? සමස්ත ආර්ථිකයක තියෙන ස්ථායීතාවය. ඔන්න තප්පරයක්. ආපහු ඔයාගේ මේ මතක චුට්ටක් පිටිපස්සට ගන්න. මතකද ඔයාට පළවෙනි දවසේ මම කිව්වා රජයක ප්‍රධාන ආර්ථික අරමුණක් තියෙනවා. ආර්ථික ස්ථායීතාවය කියලා. අභ්‍යන්තර ස්ථායීතාවය සහ බාහිර ස්ථායීතාවය යන දෙකේ එකතුවෙන් හැදුනේ ආර්ථික ස්ථායීතාවය. මතකද ඔයාට එතන මම කිව්වා මෙන්න මෙහෙම කතාවක්. මෙන්න මේ ස්ථායීතාවය නැත්තම් මේකටම කිව්ව හැකි වොන්නම් ස්ථාවර භාවය. අදහස මොකද්ද? මම ලස්සනට දා පැහැදිලි කරා. මේකේ අදහස තමයි එක මට්ටමක නොවැටී තියෙන එක. අපි කිව්වේ අර ආර්ථිකයක් කියන්නේ හැමතිස්සෙම මිනිස්සු වගේම කම්පන වලට මුහුණ දෙන දෙයක්. මිනිස්සුත් එහෙමනේ. අපි කිව්වේ අර මිනිස්සුන්ටත් අභ්‍යන්තර හේතුත් තියෙනවා සමහර කම්පන වලට, බාහිර හේතුත් තියෙනවා සමහර කම්පන වලට. ඒ වගේම රටක ආර්ථිකයක් කියලා කියන්නේ අභ්‍යන්තර හේතු සහ බාහිර හේතු හින්දා හැමතිස්සෙම කම්පන වලට මුහුණ දෙන එකක්. අපිට තියෙන රටකට මෙන්න මේ කම්පන හමුවේ නොසලී සිටීම මෙන්න මේ ආර්ථික ස්ථායීතාවයෙන් නැත්නම් සාර්වාර්ථික ස්ථාවරභාවයෙන් කියන්නේ ආර්ථිකය කම්පන හමුවේ නොසලී ඉන්න එක. ඒ කියන්නේ සමස්ත ආර්ථිකයම සාර්ව කිව්වේ සමස්ත, ස්ථායීතාවය කිව්වේ ස්ථාවරභාවය. ඒ කියන්නේ කම්පන වලදී වැටෙන්නේ නැතුව ඉන්න එක. එහෙනම් මෙන්න තේරුම. සාර්වාර්ථික ස්ථායීතාවය යනු සමස්ත ආර්ථිකයම කම්පන හමුවේ නොසලී ඉන්න එක. වැටෙන්නේ නැහැ කිසිම දෙයකට. ඔන්න ඕක තමයි. මෙන්න මේ කියන සාර්වාර්ථික ස්ථායීතාවය කියන අරමුණේ තේරුම. අන්නේ නොවැටී ඉන්න එක වෙනුවෙන් රජය විසින් රකින්න ප්‍රතිපත්තිය තමයි රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය නැත්තම් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. අරමුණ පැහැදිලි. ඒ වෙනුවෙන් කරන දේ තමයි රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. හරිනේ කතාව? හරි. ඔන්න පළවෙනි වැඩේ 100% ක්ලියර්. ඔයා දැන් ප්‍රතිපත්තිය දන්නවා. ප්‍රතිපත්තියට කියන හරි නම් දන්නවා. ඊළඟට මේ ප්‍රතිපත්තිය තියෙන්නේ ඇයි කියලා දන්නවා. හරි. මේ ප්‍රතිපත්තියටම තව සරල වචන ඒව ඔයාට හම්බෙලා ඇතියේ. මම කියන හැමතිස්සෙම මම ඔයාට කියන්නේ ඔයා මීට කලින් දන්නේ නැති දේවල් ටික. දන්න දේවල් වලට මම ලොකු අවධානයක් දෙන්න ඒක මම කියන්න ඕනේ නෑනේ. නේ? ඕකට කියනවා තව ලස්සන වචන මොනවද තියෙන්නේ? තව ඕකට කියනවා අයවැය ප්‍රතිපත්තිය. සමහර තැන්වල බදු ප්‍රතිපත්තිය කියලාත් කියනවා. අනේ ඔහොම සමාන වචන තියෙනවා. සමාන වචන වලට හම්බෙලා ඇතියේ. හරි නේද? එහෙනම් හරි පැහැදිලි. මේ කතාව දැන් තේරෙනවනේ. නම් දන්නවා, ඇයි මෙහෙම කියන්නේ දන්නවා, ඇයි මේ ප්‍රතිපත්තිය තියෙන්නේ දන්නවා, ඒ ප්‍රතිපත්තිය මොකද්ද ටාගට් කරගන්නේ දන්නවා දැන්. හරි. පළවෙනි වැඩේ ක්ලෝස්. යන්නකොට ටියුට් එකේ ඔය මේ මුල් පළවෙනි තැන තියෙනවා ප්‍රතිපත්තියේ මෙන්න මෙහෙම කතාවක්. රාජ්‍ය ආදායම හා වියදම සම්බන්ධ කටයුතු මෙහෙයවීම සඳහා වන ප්‍රතිපත්තිය ෆිස්කල් ප්‍රතිපත්තිය ලෙස හඳුන්වයි. මේ අර්ථයේ රාජ්‍ය ආදායම හා වියදම ණය පිළිබඳ වැසිරීම පාලනය කරයි.
ඔතන පොඩි පොයින්ට් එකක් දාලා ලියා ගන්න මෙන්න මේ කතාව. පොඩි පොයින්ට් එකක් වගේ රතු පෑනකින් පොයින්ට් එක දාලා ලියා ගන්න. හරි අවධානයෙන් අහන් ඉන්න ඕන. පොයින්ට් එක දාලා ලියා ගන්න. රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියේ ප්‍රධාන අරමුණ රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියේ ප්‍රධාන අරමුණ සාර්වාර්ථික ස්ථායීතාවයයි. නැත්නම් සාර්වාර්ථික ස්ථායීතාවය පවත්වා ගැනීමයි. හරිනේ? හරිනේ? එහෙම පොයින්ට් වල දැන් ලියාගත්ත කියන කොහාට අවුලක් නැහැ. ඒකට හේතුව එහෙම පොයින්ට් වල ලියාගත්ත කියලා අවුලක් නැහැ. ඒවා තේරුම් අරන් ලියාගන්නේ. හරිනේ? වරතු පෑන් වලින් ලියාගන්න තිබ්බේ ඔක වැඩ රමතක වෙන ප්‍රවණතාවය චුට්ටක් අඩු වෙන්න සහ ඔක පොඩ්ඩක් තේරුම් අරගෙනම කියන්න ඕන හින්දා. තේරුණා දැන් ඕක ඔයා ලියාගත්තත් එකයි නැතත් එකයි ඔළුවේ තියාගන්නයි ඕන. හරිනේ? හරි. මම ඊළඟට කියනවා මෙන්න මෙහෙම කතාවක්. ඔයා දන්නවද මම දන්න දේවල් වලින් වැඩේ පටන් අරගෙන නොදන්න කතාව කියන්නයි මේ හදන්නේ. හරි. ඔන්න අහගන්නකො මේ කතාව හරි පිළිවෙලට. ඔයා දන්නවා දැන් රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය කියන ප්‍රතිපත්තියෙන් මිල ස්ථායීතාවය කියන අරමුණ ඉටු කරගද්දින් ආයෙත් ඔළුව වෙන තැන් වල දාන්න එපා. හිත එක තැන තියාගන්න ඕ. රජයේ මූල්‍ය ප්‍රතිපත්තියෙන් මිල ස්ථායීතාවය කියන අරමුණ ඉටු කරගද්දින් ඒ මිල ස්ථායීතාවය කියන අරමුණ වෙනුවෙන් රජයේ මූල්‍ය ප්‍රතිපත්තියේදී ඒක පාලනය කරන්න විවිධ වර්ගයේ උපකරණ තිබ්බ නේද? ඒ කියන්නේ එයා අර එක එක උපකරණ එහාට මෙහාට කරලා තමයි අර කීප අවසාන ටාගට් එක ඉටු කරගත්තේ මතකද? අන්න. එහෙනම් මේකෙත් එමමයි. මේකේ කියන කතාවේ නම් සාර්වාර්ථික ස්ථායීතාවය කියන අරමුණ ඉටු කරගන්න රජයේ ෆිස්කල් ප්‍රතිපත්තියේදී රජය විසින් පාවිච්චි කරන ප්‍රධාන ආර්ථික උපකරණ තුනයි. අරක තිබ්බ පහක් අයක් මේකේ තුනයි. ප්‍රධාන තුන හරි ලේසි මේක. මේකේ තුන තමයි රාජ්‍ය ආදායම, රාජ්‍ය වියදම, ඊළඟ රාජ්‍ය ණය. ඔන්න වර්ග තුන. ඔය තුන බැලන්ස් කරලා වර ස්ථායීතාවය කියන එක තියාගන්නේ. බලන්නකො මේ හරි ලස්සන වැදගත් කලින් අහපු නැති පොයින්ට් එකක් ඔන්න කියන්නේ. ඔන්න බලන්නකො. බලන්න මේ ආදායම වියදම සහ රාජ්‍ය ණය. බලන්නකො. මම කිව්වා මේ ප්‍රතිපත්තිය අරමුණ තමයි ආර්ථිකයක් ස්ථායීව තියාගන්න එක. ඔය කියපු සම්පූර්ණ සමස්ත කතාව නිකන් ගෙදරකට ආදේශ කරන්නකො. හරිද? ගෙදරක ආර්ථික මට්ටම ස්ථාවරයි කියලා කියන්නේ මේ ඒ ගෙදර තියෙන ආදායම, ඒ ගෙදර තියෙන වියදම, ඒ ගෙදර අරගෙන තියෙන ණය වගේ දේවල් එක්කනේ. නේ සමහර ගෙවල් තියෙනවා දැකලා ඇති. තමන්ගේ ආදායමට වඩා වැඩි වියදම. අන්න රාජ්‍ය ණයත් සෙට් වෙනවා. ගෙදරකත් එහෙමයි. රටකත් එහෙමයි. එතකොට මේ ස්ථාවරභාවයේ වැටෙන්නේ නැතුව ඉන්නවා කියන එක හැදිලා තියෙන්නේ මේ දේවල් වලින්. ගෙදරක් සාමාන්‍ය ගෙදරකුත් එහෙමනේ. ඒ වගේම තමයි රටක රජයකුත්. ඒ රටකුත් වැටෙන්නේ නැතුව ආර්ථිකයක් එහෙම ස්ථාවරව එකතැන එහෙම හරියට තියනවා කියලා කියන්නේ සමස්තයක් විදියට. මෙන්න මේ කියන තුනත් එක්ක තමයි බැලන්ස් එක හැදෙන්නේ. හරිනේ? එහෙනම් ඔන්න සාර්වාර්ථික ස්ථායීතාවය කියන දේ වෙනුවෙන් වැඩ කරද්දී රටක් අවධානය දෙන්නේ මේ තුනට. අර ගෙදරක ආර්ථික ස්ථායීතාවය වෙනුවෙන් වැඩ හිතද්දී ඒ වෙනුවෙන් වැඩ කරද්දී අපිට හිතන්න තියෙන්නේ ගෙදරක ආදායම, ගෙදරක වියදම, ගෙදරක ගන්න ණය සම්බන්ධවනේ. ඒ වගේම තමයි රජය. හරිනේ? හරි. දැන් අපිට තියෙන්නේ මේ උපකරණ ගැන තව දුරටත් ඉදිරියට කතා කරගෙන යන්න. හරිනේ? එහෙනම් මේ පාඩම ඇතුලේ අණු කොටස් කීයද? පාඩම ඇතුලේ අණු කොටස් 3යි. පළවෙනි එක රාජ්‍ය ආදායම, ඊට පස්සේ රාජ්‍ය වියදම, ඊට පස්සේ රාජ්‍ය ණය. හරිනේ? හරි. ලියා ගන්න. ෆිස්කල් ප්‍රතිපත්තියේ ක්‍රියාත්මක වෙන යොදා ගන්න ප්‍රධාන මූල්‍ය උපකරණ තුනකි. රාජ්‍ය ආදායම, රාජ්‍ය වියදම, රාජ්‍ය ණය. මම වන්ට කලින් කියනත් පටන් ගත්තේ. ඉස්සර පැටලෙනවා කිව්වා. මෙතන ඉස්සරහට ඔක පැටලෙන්න බෑ. මෙතනින් ඉස්සරහට පැටලෙන්න බෑ.
හරි. මේ අපි මෙහෙම වැඩ කරමු. ඔතනින් ඉස්සරහ රාජ්‍ය ආදායම ගැන ටියුට් එකේ මුකුත් බලන්න එපා. සමස්තයක් විදියට කතාවලුවට දාගමු. පස්සේ ටියුට් පුරවගමු. ඔන්න බලන්නකෝ. මම දැන් මේ රාජ්‍ය ආදායම ගැන ෆුල් විස්තරය එක හුස්මට ඉවර කරන්න හදන්නේ. හරි. ඔන්න. පොඩි වෙලාවකින් සම්පූර්ණ විස්තරය දෙනවා. මදි නොකියන්න දෙනවා. හරි. හරි. ඔන්න. රාජ්‍ය ආදායම කිව්වහම අපි කතා කරනවා රටකට ආදායම් ලැබෙන ප්‍රධාන ක්‍රම දෙකයි. ප්‍රධාන ක්‍රමය බදු, අනික බදු නොවන. සාමාන්‍යයෙන් නිකන් 88.5ක් විතර බදු වලින් හම්බෙද්දී 11.5ක් විතර බදු නොවන ආදායම් වලින් හම්බෙනවා. සාමාන්‍ය විදිය. මං කියන්නේ ළඟදත් නිශ්චිතත්වයක් නෙමෙයි. සාමාන්‍ය හිතන්නකො එතකොට මේ දෙක අතර තියෙන ગેප් එක බදු කියන්නේ රාජ්‍ය ආදායමෙන් කොච්චර වටින දෙයක්ද කියලා එතකොට හිතන්නකො. නේ? ඒ කියන්නේ මේ බදු කියලා කියන්නේ මෙතන ඇතුලේ මාර කියන්නේ මේන් කැරක්ටර් එක බදු. ඒක තමයි මෙයා බදු නොවන ආදායම උනේ. අනිත් ඔක්කොම ටික බදු නොවන කියලා දාලා තියෙන්නේ. හරිනේ? හරි. දැන් අපිට තියෙන මේ දෙන්න ගැන ඔහොම ඉස්සරහට කතා කරන් යන්නනේ. එතනදී අපිට කිව්වේ කි රාජ්‍ය ආදායමක් කියලා කියන්නේ රාජ්‍ය ආදායම කියන්නේ මොකද්ද කියලා උත් කිව්වේ කි රටක රජයක් යම්කිසි කාල පරිච්ඡේදයක් ඇතුලේ බදු සහ බදු නොවන ආදායම් මාර්ග වලින් එකතු කරගන්න ගාන. සරලයිනේ රාජ්‍ය ආදායම. හරි. අපි යම් බදු ටිකේ චුට්ටක් ඉස්සරහට ඔන්න. මොකද්ද බද්දක් කියන්නේ? බද්දක්. සිංග්ලිෂ් වලින් නෙමෙයි. සිංහලෙන්. බද්දක්. බදු ගහනවා කියන්නේ. හරිද? මොකද්ද බද්දක් කියන්නේ? මෙච්චරයි. අර කලින් කියපු කතාවත් එක්ක සම්බන්ධ කරගන්න එපා මේ කියන්න යන එක. බද්දක් කියන්නේ කියන එක පැහැදිලි කරද්දී ඔයා කියන්න ඕන පොයින්ට් දෙක. එකක් ගහන්නේ කාටද? දෙක ගහන්නේ කවුද? කාටද ගහන්නේ කවුද ගහන්නේ කියන එක නිර්වචනය කරා නම් ඔයා බද්දක් පැහැදිලි කරලා ඉවරයි. මේ ඌව මතක හිටිනවා ලොවෙත් ඈ. හරිනේ? බද්දක් කියන එකක් ඔයා නිර්වචනය කරද්දී පැහැදිලි කරද්දී කියන්න ඕන කාටද ගහන්නේ සහ කවුද ගහන්නේ කියන එක. හරිනේ? බද්දක්නේ. හරි. ඔන්න. ගහන්නේ කාටද කියන එකට මම උත්තරේ දෙනවා. මම මේ ප්‍රශ්න දෙකට උත්තර දෙක දෙනවා වෙන වෙනම ඔන්න. මෙයාගේ උත්තරේ මෙතෙන්ට ගන්නවා. හරිනේ? එහෙනම් ඔන්න පළවෙනි ප්‍රශ්නේ මෙන්න දෙවෙනි ප්‍රශ්නේ. ගහන්නේ කාටද? රටක ඉන්න ප්‍රධාන දෙන්නයි එක්කෙනෙක් පුද්ගලයෝ අනිත් කට්ටිය ව්‍යාපාර සංවිධාන. කවුද ගහන්නේ කිව්වොත් එක්ක රජය නැත්තම් රජයේ බලාධිකාරී ආයතනයක්. ඒ කියන්නේ රජයේ බලයේ තියෙන වෙනත් ආයතනයක් රාජ්‍ය ආයතනයක්. ඒ කියන්නේ රජයේ හෝ රජයේ බලයේ තියෙන වෙනත් ආයතනයක්. හරිනේ කතාව? හරි. එහෙනම් ඔන්නේ ගහන්නේ කාටද? එක්ක පුද්ගලයෙකුට එක්ක ව්‍යාපාර සංවිධාන වලට. ව්‍යාපාර කියලා අපි අයින් කරමු. එක්ක පුද්ගලයෙකුට එක්ක සංවිධානයකට. ගහන්නේ කවුද? රජයේ හෝ රජයේ බලාධිකාරී ආයතනයක්. හරිනේ? හරි. එහෙනම් ඔන්න නිර්වචනය කරනවා. යම්කිසි පුද්ගලයෙක් හෝ සංවිධානයක් විසින් අනිවාර්යෙන් ගෙවිය යුතුයයි රජය හෝ රජයේ බලාධිකාරී ආයතනයක් විසින් නියම කරනු ලැබූ ගෙවීමක්. මේ කතා දෙකට අමතරව එහෙනම් ඔයා ඇඩ් කරගන්න ඕන මෙච්චරයි. මේ බදු කියන ඒවා ගෙවීම අනිවාර්යයි. මම ඒක අර කතාවට දැම්මේ නැත්නම් ඔයා දන්නවනේ අනිවාර්යයි කියලා. නේ? අනිවාර්ය ගෙවීමක්. හරිනේ? පිළිවෙලයිනේ මතක හිටිනවනේ දැන්. ඔන්න. පුද්ගලයෙක් යම්කිසි වගේ කැලි දාමු. එතකොට අහන ප්‍රොෆෙෂනල් උත්තරේ. යම්කිසි පුද්ගලයෙක් හෝ සංවිධානයක් විසින් අනිවාර්යෙන් ගෙවිය යුතුයයි රජය හෝ රජයේ බලාධිකාරී ආයතනයක් විසින් නියම කරනු ලැබූ ගෙවීමක්. ඔකට අනිවාර්ය කැලල ඕන නම් ඔයාට අගටත් දාගත්ත හැකියි. යම්කිසි පුද්ගලයෙක් හෝ සංවිධානයක් විසින් ගෙවිය යුතු රජය හෝ රජයේ බලාධිකාරී ආයතනයක් විසින් පනවන ලද අනිවාර්ය ගෙවීමකි. කැමති තැනකට. හැබැයි මතක තියාගන්න කාටද ගහන්නේ කිව්වත් පාර්ශව දෙකයි කවුද ගහන්නේ කිව්වත් පාර්ශව දෙකයි. දෙන්න එකතු කරලා නිර්වචන ලිව්වනම් බද්දක් හරි.
ඔන්න ඔහොම එකක් තමයි බද්දක් කියන්නේ. සරලයිනේ. මෙච්චර කල් පාඩම් කරාට ඔය මතක හිටියේ නෑනේ. නේ ප්‍රශ්නේ තේරෙනවනේ. මෙන්න හේතුව. නේ හරියට පොයින්ට් එකෙන් පොයින්ට් එක පැහැදිලිව හරියට මතක ඉගෙන ගත්තා නම් එකපාරයි මෙව්වා. මේ මහලොකට ඔළුවේ තියාගෙන ලොකු බරක් තියාගන්න ඕන දේවල් නෙමෙයි. හරියන්නේ. බද්දක් කියන එක හරිය නං. හරිනේ. හරි. මම යනවා ඊළඟ කතාවට. මම බදු කතාව මේ දිගට අරන් යන්නේ. මියව අපි පස්සේ දිගට අරන් යන්න. ඒව තාම නැහැ. ඊළඟට බද්දක් නිර්වචනය කරලා මම ඊළඟට පයින්නවා මෙන්න මේකට. බදු වර්ගීකරණය. බදු වර්ගීකරණය. බදු වර්ගීකරණය කරද්දී එතකොට ඔන්න මේ තමයි බදු ගැන කියපු පළවෙනි කතාව. මතක හිටිනවා මේ ක්‍රම ෂුවර් ඈ 100%ක් මට විශ්වාසයි. මේක හරි පිළිවෙලට ඔය අවධානයෙන් කරන් ගියොත් ටියුට් එකත් එක්ක මතක හිටිනවමයි. හරිද? කැට තියලා කියන්නේ මතක හිටිනවමයි. හරිද? ඔන්න එහෙනම් මේක බදු ගැන කතා කරද්දී පළවෙනි එක නිර්වචනය කිරීම. අපි යනවා දෙවෙනි එක බදු වර්ගීකරණය. අපි මෙතනදී රටක තියෙන බදු ආදායම බෙදනවා ප්‍රධාන කොටස් දෙකකට. ප්‍රධාන කොටස් දෙකයි. අපි වර්ගීකරණය කරන පදනම් දෙකක් කතා කරනවා. වර්ගීකරණය කරන පදනම් දෙක මොනවද? දෙකක්. එකක් බදුබර විතන් කිරීම. හරිනේ. එකක් බදුබර විතන් කිරීම. මම මෙහෙම දාගන්න මේකට. වර්ගීකරණය කරන පදනම්. හරිනේ. පදනම් කියලා දාගන්න. පදනම් දෙකයි. එකක් බදුබර විතන් කිරීම. අනික බදු පදනම. හරිනේ. එකක් බදුබර විතන් කිරීම අනික බදු පදනම. එතකොට මේ මතක තියාගන්න මේ පදනම් දෙක බදු වර්ගීකරණය කරන පදනම් දෙක. හරිනේ. හරි. ඊළඟට අපි කතා කරන්නේ මේ කියන පදනම් යටතේ කොහොමද බෙදෙන්නේ කියලා. හරි. ඔන්න බලා ගන්න. මේ සටහන් හරි පිළිවෙලට ගහගන්න. කොහොමද බෙදෙන්නේ කියලා බලමු. බදුබර විතන් කිරීම යටතේ අපි අඳුර ගන්නවා ප්‍රධාන බදු වර්ග දෙකක්. හරිද? බදුබර විතන් කිරීම මත අපි අඳුර ගන්නවා ප්‍රධාන බදු වර්ග දෙකක්. ප්‍රධාන වර්ග දෙකයි. එකක් ඍජු බදු අනික වක්‍ර බදු. එකක් ඍජු බදු අනික වක්‍ර බදු. මොනවද මේ ඍජු බදු කියන්නේ? මොනවද මේ වක්‍ර බදු කියන්නේ? මොනවද ඍජු බදු මොනවද වක්‍ර බදු? මොනවද වගේ තේරුම්? ඍජු කියන්නේ කෙලින්ම ඒ අදහස නම ඍජු කිව්වා මෙනවනේ කෙලින්ම වගේ අදහසක් නේ. එන අදහසෙන් ඔළුවට දාගන්නකො මේ අමුතු ලොකුවට ඔළුවට දාගන්න එපා නේ. ඍජු කියන්නේ නිකන් කෙලින්ම වගේ එකක්. ඇත්ත. ඍජු බද්දක් කියලා කියන්නේ බද්ද පනවන එක විසින්ම දරාගත යුතු බදු. බද්ද පනවන එක විසින්ම දරාගත යුතු බදු. නොකිය කිව්වොත් රජය විසින් පනවන පාර්ශවය විසින්ම බදු බර දැරිය යුතු බදු. ඒ කියන්නේ බද්ද ගහන එකමයි ඒකේ බරක් දරා ගන්න ඕන. වක්‍ර බදු කියන්නේ බද්ද ගහන්න එකෙකුට බද්දේ බර දරා ගන්න වෙනත් එකෙක්. ඒ කියන්නේ බදු බර වෙන තැනකට දුන්නා. ඇත්තටම බද්ද ගහන්නේ නිෂ්පාදකයාට. ඇත්තටම බද්දේ බර දරා ගන්නේ පාරිභෝගිකයා. එහෙනම් ඍජු බදු කියන්නේ ඍජු බදු කියන්නේ බද්ද ගහන එක විසින්ම බදු බර දරාගත යුතු බදු. ගහන එක කෙලින්ම උම ගෙවන්න ඕන. වක්‍ර බදු කියලා කියන්නේ බද්ද ගහපුවම
ඒක වෙනත් පාර්ශවයකට විතැන් කළ හැකි විතැන් කළ නොහැකි බදු. මේක විතැන් කළ හැකි බදු. හරිද කතාව? හරි. නිකන් උදාහරණ විදිහට නිකන් කිව්වොත් වර නිකමට නිකන් උදාහරණයක් ගොත දන්නවත් ඇති. ඍජුබද්දක් තමයි පුද්ගලයන්ගෙන් අය කරන ආදායම් බදු. ඒක වෙනත් පාර්ශවයකට පවරන්න බෑනේ. මගේ වැටුප මත බද්දක් ගහපුවම මම තමයි බද්ද බර දරාගෙන ගෙවන්න ඕන. මට බදු ගැහුවා කියලා ඒක පාරිභෝගික පිටට පටවන්න බෑ මට. පටවලා හරි පාරිභෝගික පිටට දැම්ම කියන්නකෝ. දාලා අපි විකුණන බඩු වල ගණන් වැඩි ඒ භාණ්ඩය සේවාව ගණන් වැඩි කරා කියන්නකෝ. ඒත් ඉතින් ඒ ගාණ වැඩි කරලා අපේ පැත්තට එද්දින් අපිට එන ඉන්කම් එකනේ ටැක්ස් එක වදින්නේ. එතකොට වැඩි කරන්න අපි ගෙවන ටැක්ස් එක වැඩි වෙනවා. ඒ කියන්නේ වෙනත් පාර්ශවයකට පැවරුවා කියලා තේරුමක් නැහැ පවරන්න බෑ. වක්‍ර බදු වලට උදාහරණයක් තමයි වැට්. අර කියන්නේ වැට් බදු වැඩි කරපුවාම පාරිභෝගිකයාට බඩු ගණන් යනවා. ඇත්තටම වැට් බද්ද ගහන්නේ නිෂ්පාදකයාට රජය විසින්. ඒ කියන්නේ මේ රජය හෝ රජයේ බලාධිකාරී ආයතනය විසින් වැට් බද්ද ගහන්නේ නිෂ්පාදකයාට. හැබැයි වැඩි ගාණක් වියදම් වෙන්නේ පාරිභෝගිකයාගේ. ඒ වෙන්නේ භාණ්ඩයකට වැට් එකක් අය කරපුවම රජය නිෂ්පාදකයා කරන්නේ භාණ්ඩේ ඉස්සර වීක් 150ට දැන් රුපියල් 20ක වැට් එකක් ගන්නවා රජයෙන්. දැන් නිෂ්පාදකයා බඩුව විකුණන 170ට. පාරිභෝගිකයා නේද අවසානට නිකන් අර රුපියල් 20 නිෂ්පාදකයා ගෙව්වට නිෂ්පාදකයා රජයට 20 ගෙව්වට ඇත්තටම ওই 20 බර වැටුනේ පාරිභෝගිකයාට. අන්න නිෂ්පාදකයාට ගහපු බද්දේ බර විතන් කරනවා පාරිභෝගිකයාට. ඔබට කියනවා බදු බර විතන් කළ හැකි නැත්නම් වක්‍ර බදු. වැට් නිෂ්පාදකයාට ගහපුවාම ඒ වැට් ගාන භාණ්ඩයට එකතුලා භාණ්ඩයේ මිල තමයි වැඩි වෙන්නේ. හරිනේ. ඔන්න එහෙනම් ඍජු බදු ඕකේ වක්‍ර බදු ඕකේ. ඒ බදු බර විතන් කිරීමේ හැකියාව කියන බදු බර විතන් කිරීම කියන පදනම මත ඊළඟට බදු පදනම. දෙවෙනි එක බදු පදනම. හරිනේ. කොටස් 3යි. බදු පදනම අනුව කොටස් 3යි. අනුක්‍රමික බදු, ප්‍රතික්‍රමික බදු, සමානුපාතික බදු. ඔන්න හරි ලස්සන පොයින්ට් එකක් කියන්න යන්නේ. ඔළුවේ තියාගන්න. ඔයාට ඉකෝන් වලදී ආර්ථික විද්‍යාවේදී අපි මේක උගන්වද්දී ඔයාට මේ තියෙන ගැටලුත් දෙහෙලන උගන්වන්න ඕන නේ. මේ කියන එක කියලා හරියන්නේ නැහැ. ඔයාගේ ඔළුවේ සබ්ජෙක්ට් තුනක් යනෝනේ. අපි අපේ විතරක් කිව්වට. ඉකෝන් වලදී ආර්ථික විද්‍යාවේදීත් ඔය බදු ගැන කතා කරද්දී බදු පදනම අනුව කතා කරන්නේ වෙන දෙයක්. සහ එතනදී බදු වර්ගීකරණ පදනම් තුනක් වගේ තියෙනවා මං හිතන්නේ. හරිනේ. තුනක් වගේ තිබු මට මතක විදියට. එතකොට මේ ඔය කතාව එකම කතාවක් සබ්ජෙක්ට් දෙකේ දෙකක් තමයි කරන්න දෙයක් නැහැ. එතනදී ඔයාට ඉකෝන් වලදී ඉකෝන් වලට අදාළ එක ලියන්න වෙනවා. BS එකේදී BS එකට අදාළ එක ලියන්න වෙනවා. හරිද? අනේ ඒ දෙකේ දෙක පටල ගන්න එපා. හරියට ඔළුවට දාගන්න. මම මේකයි මෙතන මේක ඔයා ඔළුවට යන වෙලාවෙදී මම මේක නිවැරදි කරවලා කියන්නේ. පස්සේ ඔයාට මාස ගානකින් මේක කිව්වට එදාට ඔක ඇත්තද කියලා ඔළුවට දාගත්තට මතක හිටින්නේ නැහැ. මම මේ ඔළුවට වැටෙද්දිම කියන්නේ ආර්ථික විද්‍යාවේදී ඔයා ඕක ඉගෙන ගන්න විදිය සහ මේකෙදි වෙනස් මේ කතාව ගොඩාක් තැන් සමානයි. ගොඩාක් තැන් සබ්ජෙක්ට් දෙකේ සමානයි. හැබැයි මේ තන වෙනස් එක ඒකෙදි එහෙම ලියන්න ඕන. මේකෙදි මෙහෙම ලියන්න ඕන. හරිනේ? හරි. මොනවද අනුක්‍රමික මොනවද ප්‍රතික්‍රමික මොනවද සමානුපාතික? ඔන්න හරියට ඔළුවට දාගන්න. අනුක්‍රමික කියද්දි මේ වචනේ තියෙන්නේ. ප්‍රතික්‍රමික කියද්දි මේ වචනේ තියෙන්නේ. මේ අනුක්‍රමික කියන එකේ තේරුම මම ඒක විතරක් කියන්නම් අර කොළුවට දාගන්න. අනුක්‍රමික කියලා කියන්නේ අනුලෝමයි කියන එක. අනුලෝමයි කියලා කියන්නේ අනුලෝම කියන්නේ මොකද්ද? එකක් වැඩි වෙද්දින් ඒකට අනුලෝමව අනිත් එකත් වැඩි වෙනවා. දෙකම එක පැත්තට වෙනස් වෙන්නේ. මෙයා අඩුනොත් මෙයත් අඩු වෙනවා. අනුලෝමයි. හරිද? හරි. මට බැන්නොත් මමත් බයිනවා. අනුලෝමයි. මට බයිද්දින් මම hina වෙනවනම් නේ? ඒ කියන්නේ එක පැත්තක් එකක් කරද්දී ඒකට විරුද්ධ දෙයම අනිත් පැත්ත. ඒක ප්‍රතිලෝමයි. ඒක තමයි මේකේ. මට බයිද්දින් මාත් බයිනවනම් අනුක්‍රමිකයි. ඒ කියන්නේ අනුක්‍රමික බදු කියලා කියන්නේ මේ බදු පදනම කියන්නේ මොකක් මතද බද්ද ගහන්නේ කියන එකනේ.
මොකක් මතද බද්ද ගහන්නේ කියන එකනේ. දැන් උදාහරණයක් විදිහට පුද්ගල ආදායම් බදු වලදී බද්ද අය කරන්නේ පුද්ගලයාගේ ආදායම මතනේ. ඒක තමයි පදනම කියන්නේ. මෙතනදී කියන්නේ මෙන්න මේ කියන පදනමේ සහ බදු අනුපාතිකය අතර සම්බන්ධය. පදනම සහ අනුපාතිකය අතර සම්බන්ධය. බදු අනුපාතිකය අතර සම්බන්ධය. තේරුණානේ කතාවනේ? හරි. බදු පදනම සහ බදු අනුපාතිකය අතර සම්බන්ධය. එහෙනම් අනුක්‍රමිකයි කියන්නේ පදනම වැඩි වෙද්දී ඒ කියන්නේ පුද්ගලයාගේ ආදායම වැඩි වෙද්දී අය කරන බදු අනුපාතයත් වැඩි වෙනවා නම් ඒවට තමයි අනුක්‍රමික බදු කියලා කියන්නේ. ඇත්තනේ. අර ඉස්සර ඕ ලෙවල් ගණන් වලට එහෙම ඉගෙන ගන්නේ නේ. පළවෙනි ලක්ෂ 5000 ඊළඟ ලක්ෂ 808යි ඊළඟ ලක්ෂ 812යි ඔහොම මොකද ඉගෙන ගන්න. ඒ කියන්නේ ආදායම මේ පැත්තෙන් පදනම වැඩි වේගන ඊට සමානුපාතිකව ඒ විදිහට මේ පැත්තෙන් අනුපාතෙත් වැඩි වෙනවා. රේට් එක වැඩි වෙනවා. බදු ප්‍රමාණය නෙමෙයි බදු අනුපාතය වැඩි වෙනවා. අන්න පදනම අනුපාතයත් වැඩි වෙනවා නම් ඒවට කියනවා අනුක්‍රමික බදු. දැන් දාගන්න ඕකේ විරුද්ධ එක ප්‍රතික්‍රමිකයකට. එක පැත්තකින් බයිද්දින් අනිත් පැත්තෙන් hina වෙනවා. ඒ කියන්නේ මේ පැත්තෙන් පදනම වැඩි වෙද්දින් මේ පැත්තෙන් අනුපාතය ඊට අදාළව අඩු වෙනවා. හොඳම උදාහරණය සුරාබදු. සුරාබදු. අර කුපරණේ හොඳයි නේද? සුරාබදු. ඒ කියන්නේ සුරාබදු වලදී වැඩිපුර මේවා නිෂ්පාදනය කරන්න මේ දේවල් කරන්න ඒ වෙනින් අය කරන බදු අනුපාතය ටික ටික අඩු වෙන එක වෙන්නේ. නික උදාහරණයක් මේ උදාහරණයක්. ඒ දේවල් වලින් හොයපු පළවෙනි ලක්ෂ 20ට හිතන්නකො 105ක් නම් ඊළඟ ලක්ෂ 10ට 104යි. ඊළඟ ලක්ෂ 5ට 103යි. ඔහොම අනුපාතය අඩු වෙගෙන යනවා. මේ පැත්තෙන් ආදායම් රේට් එක වැඩි වෙද්දී අනුපාත රේට් එක අඩු වෙගෙන යනවා. හරිනේ? හරි. එහෙනම් ඒවා තමයි ප්‍රතික්‍රමික. අනේ අපේ සමානුපාතික කියන්නේ පදනම කොහොම හෙල්ලුණත් අනුපාතය නෙමෙයි හෙල්ලෙන්නේ. පදනම කොහොම හෙල්ලුණත් අනුපාතය නෙමෙයි හෙල්ලෙන්නේ. ඒ කියන්නේ පදනම බැන්නත් hina වුණත් අනුපාතය කිසිදු ප්‍රතිචාරයක් දක්වන්නේ වෙනස් වෙන්නේ. උදාහරණයක් තමයි VAT 118යි. 18 නම් 18ම තමයි හරිද? ලක්ෂ 20ට එනකන් 118යි. ලක්ෂ 50 වෙද්දි 125යි. එව්ව නෑ. ලක්ෂ 20ට එනකන් 118යි. ලක්ෂ 25 වෙද්දි 115යි. වැඩි අඩු නෑ කතන්දර නෑ. රුපියල් 10ටත් 118යි. ලක්ෂ 100ට 118යි. පදනම කොහොම වෙනස් වුණත් අනුපාතයේ චුට්ටක්වත් වෙනස් වෙන්නේ නෑ. සමානුපාතික බදු. හරිනේ? හැමතැනටම සමානුපාතිකව තමයි බද්ද වදින්නේ. කොයි මට්ටමට වුණත් සම අනුපාතිකව තමයි සමානුපාතික බදු වදින්නේ. මතකයිනේ? හරි. එහෙනම් ඔන්න බදු පදනම මත වර්ගීකරණයත් ඕකේ. එහෙනම් බදු බෙදන වර්ගීකරණ පදනම් දෙකයි. එකක් බදු බර විතැන් කිරීම, අනික බදු පදනම. බදු බර විතැන් කිරීම යටතේ පළවෙනි එක ඍජු බදු, දෙවෙනි එක වක්‍ර බදු. බදු පදනම යටතේ එක අනුක්‍රමික, දෙක ප්‍රතික්‍රමික, තුන සමානුපාතික. ලොකු කතාවක් ඉවර කරේ. හරිනේ? හරි. චෝටි නෝට් එකක් දාගන්න ඕන. කොහොම විනාඩියක් විතර දෙන්නම් ඔයා නෝට් එකක් දාගන්න. ශනිකෝ මේ කොහොමද බෝඩ් එකේ තියෙන වෙලාවේ මොකද මම කරනවා දැන් ඊළඟට ඒකයි. හරි වෙලාව ඇති මැකුවා. හරි කොටසක් විතරක් මකනම මේ ටික මකන්නම්. හරිනේ? හරි.
ඊළඟ කතාව. ඒ කියන්නේ මේ මෙතන අපි මැකුවේ පළවෙනි කතාව, මේක අපේ දෙවෙනි කතාව බදුවලදී, මේ කියන්නේ තුන්වෙනි කතාව. හරි පැහැදිලිය මේ වැඩේ. මෙතනදී අපි බදු වර්ග කීපයක් තියෙනවා. චුට්ටක් වැදගත් වගේ වප්පා. පොඩි තරු ලකුණු දාලා කතා කරන්න ඕන මේ බදු වර්ග කීපයක් තියෙනවා. ඒ ටික තමයි මේ තුන්වෙනි පොයින්ට් එකට ගත්තේ මම. හරිද? හරි. අහන්නකො. මෙන්න මේ බදු වර්ග ටික. මරු ආතල් බදුත් තියෙනවා මේකේ. ඒ කියන්නේ මේ බදු වර්ග ටික මතක තියාගන්න එක මාර විදිහට වටිනවා. සාමාන්‍ය ළමයෙකුට පාඩම ඇතුලේ බදු ගැන මොන සෙල්ලම දැම්මත් මේ බදු වර්ග ටික සහ තේරුම් ටික අමතකයි. සාමාන්‍යයෙන් ප්‍රශ්න කරද්දී වැඩිපුර සම්භාවිතාවයක් තියෙනවා මේ පැත්ත බලන්න. හරිනේ? ඔන්න එහෙනම් ඒකත් ඔලුවට දාගමු මම. ඔය ගැම්මට මේ ටිකත් කරයියන්. හරි අහන්නකෝ. මෙන්න බදු වර්ග සෙට් එක. පළවෙනි එක සෙස් බද්ද. දෙවෙනි එක වරිපනම්. හරිනේ? 3 හරබදු. 4 NBT. 5 ආර්ථික සේවා ගාස්තු. ඔච්චරයි. මේ මම කියන්නේ මේ මම දැන් මේ මම ටියුට් එක බලන්නේ මේ කියන්නේ. ඔයාට මේ හදාගත්තු විදිය මේ මගේ ඔළුවේ තියෙන විදිය තමයි ඔයාට මේ දෙන්නේ. ඒ හින්දා මේ විදියට මේ බදු වර්ග පහයිනේ තියෙන්නේ. මේ නම් පහම නිකන් අංජබගල් වෙති නම් පහක්. මතකයි නේද? ඒ හින්දා. හරිනේ? ඔන්න තේරුම් ටික මාර ලස්සන තේරුම් ටික. මෙතන මතක තියාගන්න බෑ. මෙතන ඉවරයි මේ සීන් එක. හරිනේ? හරි අවධානයෙන් අහන්න. මේ වෙලෙත් නිකන් ෆෝන් එක ඔබ වෙන මොකක් හරි එකක් ඔබ WhatsApp එකකට තනවා මැසේජ් උත් ගන්නවා. අර සින්දුත් අහනවා. ඒ මගුල් කරන්න එපා. මේ තියෙන වෙලාව ඇතුළේ පොඩි වෙලාවක් ඇතුළේ මේ වැඩේ ඉවර කරගන්න. හරිද? නැත්නම් තව අවුරුද්දක් ඉන්න වෙනවා. හරිනේ? ඔන්න. මේ සෙස් බද්ද. අවුල් බදු වර්ගයක් වගේ නිකන් සෙස් අල් සයන්න තියෙන්නේ. හරිනේ? හරි. සෙස් බද්ද කියලා කියන්නේ නමත් එක්ක සම්බන්ධයක් ඔයා හදාගන්න. මම විස්තරේ කිව්වම හරි. ඔය එකක් හදාගන්න මට කියන්න බෑ ඉස්සරහට. පොඩි උන්නේ මේනේ. හරි. ඔන්න සෙස් බද්ද කියලා කියන්නේ පිටරට බඩු වලින් ලංකාවේ බඩු වලට තියෙන තරඟය නවත්තන්න හඳුන්වා දුන්නු බදු වර්ගයක්. ආපහු කියනවා නම් පිට රටවල් වලින් අපේ රටට එන බඩු තියෙන්නේ. ඉන්නේ නෙමෙයි තියෙන්නේ. අන්න ඒවට දැන් ලංකාවෙත් බඩු තියෙනවනේ. මේ. එතකොට අර පිට රටින් බඩු ආපුවම ලංකාවේ බඩු පිට රට බඩුත් එක්කන් මාකට් එකේ ගැටෙද්දී පිට රටේ වට මිනිස්සු යොමු වීමේ සම්භාවිතාවය වැඩිනේ. හරිද? පිට රටේ වට යොමු වීමේ සම්භාවිතාවය වැඩිනේ. සිරාවට මේ කතාව පැහැදිලි කරන්නේ ඈ. වෙන එකක් කියනවා නෙමෙයි මේ සෙස් බද්ද තේරුම කියන්නේ. වචනෙත් එක්ක මේකට සම්බන්ධයක් තියෙනවද නැද්ද බලන්න. හරි. එතකොට මේ සෙස් බද්ද කියන්නේ පිටරට බඩු වලින් ලංකාවේ බඩු වලට එන තරඟය නවත්තන්න පිටරට බඩු වල මිල ඉහළ යාම වෙනුවෙන් ওই වරාය සහ මේ ලංකාවට ගෙන්නත් දින් අය කරන බද්දක් ඔය. එතකොට වෙන්නේ ඒ රටින් මෙහාට එන බඩු වල මිල වැඩි වෙනවා. ලංකාවේ බඩු කොහොමත් ඒගොල්ලෝ ගියෝ පිරිවැයට පොඩි ප්‍රොෆිට් එකක් තියාගන්න ඉන්නේ. එතකොට මාකට් එක ඇතුලේ නැත්නම් සාමාන්‍යයෙන් පිටරටින් එන බඩු වල ගාණ අඩුයි. බඩු හොඳයි ගාණ අඩුයි. අවුල්නේ. ඒතකොට ලංකාවේ මිනිස්සු මෙහෙම නිකන් තලිච්ච පොඩි වෙච්ච ඒවා වැඩි ගාණකට ගන්න ඕනේ නෑනේ. ලංකාවේ ඒවා. හරිද? තේරෙනවද සීන් එක මේ? හරි සරලයිනේ මේ කතාව. නේ? සරලයිනේ. අන්න ඒ හින්දා කියන්නේ ඒවා නතර කරන්න ගහපු බද්දක් තමයි සෙස් බද්ද. එහෙනම් මේ තියෙන්නේ දේශීය නිෂ්පාදකයින්ව ආරක්ෂා කරගන්න ගහපු බද්දක්. කතාව ඕකේ මතක හිටා එල්ලොවෙත් මතක වෙන්නේ ඕවා. තුන් දෙක. හරිනේ නේද? සෙස් බද්ද කියන්නේ මේ වෙනුවෙන් ගහපු බද්දක්. හරිනේ? හරි. දෙවෙනි එක වරිපනම් බද්ද. වරිපනම් බද්ද පැහැදිලි කරද්දී
හරි. අහගන්න නම් ඕම්. පළවෙනි එක හරි සෙස් බද්ද කියන්නේ මෙහෙම එකක්. දැන් අහගන්නකො පිළිවෙලට දෙවෙනි එක. ඔන්න. වරිපනම් බද්ද කියලා කියන්නේ ඕකේ වාට අදහස හොයාගත්ත හැකි මේ ඕකේ නමේ තේරුම අනිත් පැත්ත හැරෙව්වා. අනිත් පැත්ත හරවලා ඔයා ඊළඟට බලන්න ඒ අනිත් පැත්ත හරවපුවම එන වචනේ හෙල්ලෙන එකක්ද නැති එකක්ද කියලා. හරිද? හරි. ඔන්න එහෙනම් වරිපනම් බදු කියලා දැන් මේ විදිහට අදහස හදාගෙන ඇති. වරිපනම් බද්ද කියලා කියන්නේ නිශ්චල දීපල වලින් ණය කරන බද්දක්. වචනේ අනිත් පැත්ත හරවපුවම එන තේරුමේ අනිත් පැත්ත. වචනේ අනිත් පැත්ත හරවපුවම බලන්න හෙල්ලෙන එකකද එන්නේ නැති එකද අදහස් එන්නේ කියලා. ඊට පස්සේ ඒකේ විරුද්ධ එක. වරිපනම් කියලා කියන්නේ හෙල්ලෙන ඒක විරුද්ධ එක කියන්නේ බං තේරෙනවනේ මෙතෙන්ට ආදේශ කරද්දි. හරිද? මෙතෙන්ට ආදේශ කරද්දි රටේ හෙල්ලෙන වගේ අය කරන බද්දක් කියන්න බෑනේ. තේරෙනවනේ ඒක? මෙතන ඒ හින්දා මෙවුවා නිශ්චල දීපල වලින් ණය කරන බදු. නිශ්චල දීපල වලින්. හරිනේ? එතකොට හරියට ඔලුවට දාගන්න ඕනේ. නිශ්චල දීපල වලින් ණය කරන බද්දක් කියලා කිව්වම මේක අය කරන්නේ කවුද දන්නවද? නගර සභාව. නගර සභාව මම නිශ්චල දීපල ණය කරන බද්දක්. ඒකත් මතක හිටා. ඊළඟ තුන හරබදු. හරබදු කියලා කියන්නේ අර ඔයා මේ බැංකු සතුම් පාඩමේදී බැංකු ගිණුමට හර කරනවා බැංකු ප්‍රකාශයට බැර කරනවා වගේ දේවල් දන්නේ. මේ හරබද්ද කියලා කියන්නේ හර කිව්ව ගමන් ඔයා බැංකු මතක් කරගන්න. හර කිව්ව ගමන් ඔයා බැංකු මතක් කරගන්න. හරබදු කියලා කියන්නේ චෙක්පත් වලින් ගනුදෙනු කරද්දින් අය කරන බද්දක්. චෙක්පත් වලින් ගනුදෙනු කරද්දින් අය කරන බද්දක්. හරිනේ? හරි. NBT කියන්නේ National Bill Tax. ජාතිය ගොඩනැගීමේ බද්ද. ජාතිය ගොඩනැගීමේ බද්ද. ඒ කියන්නේ ඔය මේ යුද්ධම් වගේ දේවල් වලින් අවතන් වෙච්ච ප්‍රදේශ ආයපාරක් ගොඩනගන්න කියන පදනමෙන් අය කරපු බද්දක්. ජාතිය ගොඩනැගීමේ බද්ද. ඊළඟ ආර්ථික සේවා ගාස්තු කියලා කියන්නේ මේ සේවා ගාස්තුවක් මේක. මේ දෙන්නේ රජය විසින් සපයන යටිතල පහසුකම් තියෙන්නේ. රජය විසින් සපයන යටිතල පහසුකම් ආන් ඒ වෙනුවෙන් අය කරන බද්දක්. ඒ කියන්නේ අපි කිව්වට හැමතැනම යටිතල පහසුකම් දෙන නිකන් කිව්වට මේ බලු වැඩක් කියක නං ඒ වෙනුවෙන් බද්දක් ගහලා අය කරනවා බා. අවුල් වැඩේ. ආර්ථික සේවා ගාස්තු කියන්නේ එතකොට යටිතල පහසුකම් දීම වෙනුවෙන් අය කරන ගාස්තුවක්. හරිනේ කතාව? හරි. ශනිකව නෝට් එකක් දාගන්නකො. වටින දේවල් ඔයාලට තිබ්බනම් ශනිකව නෝට් එකක් දාගන්න. හරි මකුවා ඔයාලට මම නෝට් එකක් දාගන්න කිව්වේ මම මේ දැන් රාජ්‍ය ආදායම සම්බන්ධව ටියුට් එකේ තියෙනවට ආය වෙලාවක් වෙන් කරන්න නැතුව ඉන්නම් වෙලාව අපරාධ හින්දා හරිනේ ටියුට් එකේ තියෙන දේවල් වලට වෙලාව වෙන් කරන්න නැතුව ඉන්නම් ඔයා ටියුට් එක පුරව ගන්න මම අර කියපු දේවල් අනික වීඩියෝ එකනේ තියෙන්නේ බොරුවට මේ අපි ෆිසිකල් ක්ලාස් එක වගේ බොරුට එකට ලියා ගන්න වෙලාව දෙන්න ඕනේ නැහැ. වීඩියෝ එකේ තියෙන්නේ. පොඩ්ඩක් ආපස්සට චුට්ටක් ඇදගෙන ගියා බැලුවා ලියාගත්තා. සරලයිනේ. හරි. නැත්තම් බොරුට වීඩියෝ එක දික් වෙලා මේක නිකන් කතාව දිග්ගසෙන විතර වෙන්නේ. හරි. එහෙනම් මම මේ ඔකදී මේ ඊතුරු ටික ටියුට් එක පුරව ගන්න අනේ කියන්නේ නැත්නම් මම මොන්ඩිසෝරි උන් නෙමෙයිනේ. ලොකු උන්න තේරෙනවනේ දැන්. හරිනේ. ඒ තැනට දාලා දේවල් ඒ තැන නතර කරලා ටියුට් එක පුරව ගන්න. ඒකට වෙන වෙලාවක් ඕනේ නැහැ. හරි. එහෙනම් ඔන්න රාජ්‍ය ආදායම සම්බන්ධව මම පොඩි සරල සාරාංශයක් දෙන්නේ. අපි කතා කරේ කොටස් තුනයි රාජ්‍ය ආදායමේ එකක් මොකක්ද කියන්නේ රාජ්‍ය ආදායමේ තියෙන ප්‍රධාන ආදායම බදු ඒ ගැන කතා කරා මොකද්ද බද්දක් කියන්නේ ඊට පස්සේ කතා කරා බදු වර්ගීකරණය ඊට පස්සේ කතා කරා බදු වර්ග කීපයක් ගැන නේ ඒ කියන්නේ මේ සෙට් එක රාජ්‍ය ආදායමේ පළවෙනි එක බදු ගැන කතා කරපු එක හරිනේ මම මෙහෙම කිව්වේ මේකයි
දෙවෙනි කොටස තියෙන්නේ බදු නොවන ආදායම්නේ. බදු නොවන ආදායම් ගැන කතා කරන්න දෙයක් නැහැ. රටක බදු නොවන ආදායම් වර්ග තුනක් හතරක් තියෙන්නේ. මොනවද ඒ තියෙන්නේ? ගාස්තු හා අය කිරීම. මේ දැන් එතකොට මේ තැන් ආයෙ ලියා ගන්න කිය මම අමුතු වෙලාවක් දෙන්නේ නැහැ. අරගේ මේ ටියුට් එකේ බදු නොවන ආදායම් තියෙන තර මේ ටික දාගන්න. සරලයිනේ. ගාස්තු හා අය කිරීම. ඊට පස්සේ තව මොනවද තිබ්බේ? ප්‍රධාන හතරක් තිබ්බ අවසාන එක නම් මතකයි වෙනත්. නේ? මොනවද තව? ගාස්තු ආය කිරීම තව අපිට මෙන්න මෙහෙම වැඩක් කරගන්න පුළුවන්. අපි චූටි නෝට් එකක් දාගෙන යන්නේ මෙන්න මෙහෙම. ටියුට් එකේ තමුතුවෙන් ලියන්න වෙලාවක් දෙන්නේ නැති හින්දා මෙහෙම වැඩක් කරමු. හරිනේ? ඔන්න අහගන්න. ටියුට් එකේ ලියන්නේ නැති හින්දා මම මේක මෙතන ඉවර කරන්නේ. රාජ්‍ය ආදායම කිව්වම කොටස් දෙකයි. එකක් බදු අනික බදු නොවන. මෙන්න මෙහෙම ඉවර කරන්න මම. බදු ගැන කිව්වහම අපිට ආවේ පොයින්ට් 3යි. මේ ලස්සන ෂෝට් නෝට් එකක් දෙන්න ඔහොමම. බද්දක් කියන එක නිර්වචනය කරා. ඊට පස්සේ බදු වර්ගීකරණය කතා කරා. ඊට පස්සේ විශේෂ වර්ග කීපයක් කතා කරා. හරිනේ? මේ නෝට් එකත් අපි මෙහෙම දාගෙන ගියොත් ලේසි වගේ නේ වෙන තැනක හරි. නේ? අකුරු හොයන්න බැරි මෙහෙම මේ තුල ලියා ගන්නකො. ලයිට් එක. හරිනේ? මේ අකුරු හොයන්න බැරුව තියෙන නිර්වචනය, වර්ගීකරණය, විශේෂ වර්ග කීපයක්. මට හොයන්නත් බැහැ. බදු නොවන සෙට් එකේදී ඔයාලට කතා කරන්න තියෙන එකම එක මේ මෙතන මට කලින් මෙවුනේනේ. එකම එක නොවන වර්ග සෙට් එක විතරයි. බදු නොවන ආදායම් මාර්ග වර්ග සෙට් එක විතරයි. එතනදී වර්ග තියෙනවා ප්‍රධාන හතරක්. මොනවද? ගාස්තුව අය කිරීම, පොලි, ලාභ හා ලාභාංශ වෙනත්. හරිනේ? ඒව රෝමිලක්කම් දාන්නේ මම තරුමාක් දානවා මොකද මේ පොයින්ට් 4 විතරයි. එතකොට මේකේ කතා කරන්න තියෙන එකම එක බදු නොවන ආදායම් මාර්ග විතරයි. හරිනේ? අනේ වීඩියෝ එක නතර කරලා මම මෙතන වෙලාවක් දෙන්නේ නැහැ. නතර කරලා අදාළ තැන් ටික දාගන්න. ඔයා මෙන්න මේ සටහන ගහගත්තා කියන්නේත් රාජ්‍ය ආදායම ඉවරයි වගේ වැඩක් ඈ. තව චූටි වෙලාවයි තියෙන්නේ. තව චූටි වෙලාවයි වැඩේ ඉවරයි. රාජ්‍ය ආදායම කියන එක මෙතනින් ඉවරයි. හරිනේ? මම ඔයාලට මේක මෙහෙම්මම තියලා ඔයාලට දෙවෙනි වැඩෙත් මම ලස්සනට ඉවර කරලා පෙන්නන්න පොඩි වැඩකින්. ඔන්න හරියට බලා ගන්නකො. මම මෙතනින් මේක වෙන් කරනවා. මෙතනින් වෙන් කරනවා. මේ හරිය පේනවනේ. හරි. මම මේක මේ කලින් මෙහෙම plan එකක් තිබ්බේ නෑ. මෙහෙම ඉවර කරන්න. එතකොට ඔයාලට වැඩි ලේසි එකතන මේ දෙක බලාගත්ත හැකියි. ඔන්න අහගන්න. මේක රාජ්‍ය ආදායමනේ. ඔන්න රාජ්‍ය වියදම මෙච්චරයි ඈ. රාජ්‍ය වියදම මෙච්චරයි. රාජ්‍ය වියදමේදී ප්‍රධාන රාජ්‍ය වියදම් වර්ග දෙකයි. ප්‍රධාන රාජ්‍ය වියදම් වර්ග දෙකයි. එකක් ප්‍රාග්ධන වියදම් අනික වර්තන වියදම්. ප්‍රාග්ධන වියදම් වලට සමාන වචනයක් ආයෝජන වියදම්. වර්තන වියදම් වලට සමාන වචනයක් පුනරාවර්තන වියදම්. වෙනම සමාන වචන ඉතින් වර්තනයකට පුනරාවර්තන කියන එක. හරි. ඔන්න
මේ තියෙන්නේ රටක රජයක් වියදම් කරනවට ගෙදරක් වගේ රජයක් වියදම් කරන ඒවානේ. ප්‍රාග්ධන වියදම් කිව්වහම බා 9 තියෙනවා ටිකක් ලොකු මහා පරිමාණ වගේ සීන් එකක් තේරෙනවා 9ක. නේ මං කියන අර ඔළුවේ දැන් තියෙන අදහස් තියෙන ඕව අයින් කරලා වෙනම දේවල් දාගන්න එපා අමතක වෙනවා. දැන් ප්‍රාග්ධන වියදම් කියලා කිව්වම ආයෝජන කියලා කිව්වම මේක ටිකක් ලොකු අදහසක් එනවනේ කොහොම. හරිද? ඔන්න ප්‍රාග්ධන වියදම් කියලා කියන්නේ හරි. ඔයාට ආපු අදහස හරි. ඒ කියන්නේ ඔයා දන්නවා මේ වෙද්දී චූටි තව පොඩි කෑල්ලක් ඇඩ් කරගන්න විතරයි තියෙන්නේ. නොදන්න මේකක් ඔලුවට දාගන්නවා වගේ හෙන්න බරක් තියාගන්න එපා. හරිනේ? හරි. එහෙනම් ඔන්න ප්‍රාග්ධන වියදම් කියලා කියන්නේ මෙන්න මෙහෙම දේවල් වලටනේ. රටක රජයක් බන් ලොකු දේවල් වලට වේදම් කරන්නේ. උදාහරණයක් හයිවේ හදන්න, අධිවේගී මාර්ග වගේ දේවල් හදන්න. නේ ඊට පස්සේ නෙළුම් කුළුණට සිරි වෙනවා. ෆිල්ම් එක නෙමෙයි. ෆිල්ම් ඒ වෙන කුළුණක් නේ. මේ නෙළුම් කුළුණ කියන්නේ අර කොළඹ හදලා තියෙන එක නෙළුම් පොහට්ටු වගේ එකක් තියෙන නං ඒක. ඒකට කෝටි ප්‍රකෝටි ගණක් වේදම් කරලා එකපාරම හෙන ගොඩක් වේදම් කරලා කරන වැඩක් නේ. ඒව තමයි රටක ආයෝජන වියදම් ප්‍රාග්ධන අපිට අපේ ජීවිතෙත් එහෙමනේ ගෙවල් වලත් එහෙමනේ. එකපාර අපි ලොකු ගණන් දීලා වාහනයක් ගත්තා වගේ ඒ වගේ තමයි ප්‍රාග්ධන වියදම්. වර්තන වියදම් කියන්නේ බං අපි ගෙදරක අපි සාමාන්‍ය අපේ ජීවිතේ ගත්තොත් නිතර කරන දේවල් හැමතිස්සෙම වියදම් කරේ මාස ගානේ බං ලයිට් බිල් ගෙවනවනේ. පුනරාවර්තන ඒ වගේ. රටක රජයක තියෙන ඒ වගේ රජයේ ලයිට් බිල් ගෙවනවා කියලා නෙමෙයි මේ කිව්වේ. උදාහරණ කිව්වේ. තේරෙනවනේ එහෙම? හරි. පුනරාවර්තන වියදම් කියලා කියන්නේ ඔන්න හරියට අහගන්න. පුනරාවර්තන වියදම් කියලා කියන්නේ රටක රජයක් රටේ සේවා ටික අකණ්ඩව පවත්වාගෙන යාම වෙනුවෙන් වසරක් තුර නැවත දැරිය යුතු වියදම්. රටක රජයක් ඒ රටේ තියෙන සේවා ටික පවත්වාගෙන යාම වෙනුවෙන් වසරක් තුල නැවත දැරිය යුතු වියදම්. ආය දරන්න වෙනවා. නේ පුනර කියන්නේ පුන ආය දරන්න වෙනවා. උදාහරණයක් කියන්නම් හොඳම උදාහරණය. හරිද? හොඳම උදාහරණය රාජ්‍ය සේවකයන්ට ගෙවන වැටුප්. රාජ්‍ය සේවක වැටුප්. ඔය මේ පොලිසිය කට්ටියට හමුදාවල කට්ටියට රජයේ පාසල් ගුරුවරුන්ට වගේ කට්ටියට ගෙවන වැටුප්. ඒගොල්ලෝ සපයන සේවාවක්නේ. රටේ තියෙන අත්‍යවශ්‍ය ප්‍රධාන සේවා ඒගොල්ලොන්ගේ සේවය වෙනුවෙන් රටට ඒ සේවය ලබා ගැනීම වෙනුවෙන් අවුරුද්දක් ඇතුළතදී මාස 12ට 12 වතාවක් ගෙවනවනේ. ඒක තමයි කිව්වේ මම. රාජ්‍ය සේවා අකණ්ඩව පවත්වාගෙන යාම වෙනුවෙන් වසරක් තුල නැවත දැරිය යුතු වියදම්. ඒ කියන්නේ වසරක් ඇතුළත මාස 12ට 12 පාරක් ගෙවන්න ඕන. එච්චරයි. හරිනේ? හරි. එහෙනම් ඒ කතාවත් ඔච්චරයි ඉතින්. මේ රාජ්‍ය වියදමේ කතාව ඔච්චරමයි. ඉවරයි. සරලයිනේ මේ වැඩේ. හරි. ඒකෙත් තව නෝට් එකක් දාගන්න ඕන නම් ඒ දාගන්න දේවල් ටික දාගන්න. මම ඔය මේ පොඩි මේක නිකන් අර බොරුවට නිකන් තවත් මේක පැයක් විතර දිග්ගස්සන්න ඕනේ නැහැ. මේ දන්න දෙයක් ඔයාලට හොඳට තේරෙන්න කියලා දුන්නාට පස්සේ ඇත්තටම ටියුට් පුරවන්න මම ඕනෙත් නැහැ. වැඩේ ඔළුවට යවන්නයි මම ඕන. ටියුට් එකත් මම ඔයාලට ගෙදරට එවලානේ තියෙන්නේ. මේක බලාගෙන අදාළ තැනින් නතර කරලා ටියුට් එක පුරව ගන්න විතරයි තියෙන්නේ. පුරව ගන්න තැන් මම ඇඟිල්ලෙන් යනන කියන්න ඕනේ නැහැ. ඔයා ටියුට් එක පුරව ගන්න එක කෙසේ වෙතත් ඔළුවේ මේ ටික හරියට පිළිවෙලට පැක් කරගන්නකො. පිළිවෙලට පැක් කරගන්නකො කලින් ඒව අයින් කරලා. හරිද? මේ කියපු කතා 100,000ක් ඇත්ත. ඇත්ත කිව්වේ කියන්නේ ඔයා මේක ඔළුවේ තියාගන්නවද නැද්ද වගේ සැකයි මු කියන්නේ බොරුදුවක්ද නේ. ඇත්ත මේ කිව්වේ. ගුරුවත් පොත් චෙක් කරලා බලන්න ඩවුන්ලෝඩ් කරගත්ත හැකිනේ. ටීචර්ස් ගයිඩ් එක ඩවුන්ලෝඩ් කරගත්ත හැකිනේ. ඩවුන්ලෝඩ් කරගෙන බලන්න මේ දේවල්. හරිද? ඊට පස්සේ මම කිව්වේ සබ්ජෙක්ට් දෙකේ වෙනස. ඔය එකක් විතරක් දැනගෙන පුත්ගුල්ල වගේ මේක කියුවා කියලා හරියන්නේ නැහැ. ඔයාලා මේක සබ්ජෙක්ට් තුනක් නෙළුවේ තියාගන්නේ. ඒ තියෙන තුන හරියට පිළිවෙලට අපිට ඔළුවේ තියෙන්න බෑ. ඒවට පැහැදිලි කරන්න. නේ? ඉකොන් කරද්දී එතනදී බලන්න අනිවාර්යෙන් ඔයාට මේක හම්බ වෙනවා. ඔයාට ඒ දවසට මේක පටලගෙන තනියම කල්පනා කර මේක දෙකේම බදු කියන කොටස අනාගන්න නෙමෙයි. මං කියන්නේ මෙතන මං හරියට කිව්වම ඔයා සබ්ජෙක්ට් දෙකම හරියට ගොඩ දාගන්නකො. එච්චර වෙන්න ඕන ඉවරයි එතකොට. හරිනේ? ඒ හින්දා මේක පිළිවෙලට මම මේක මකන්න නැතුව තියාගෙන අර අස්සක මේක ගෙව්වෙත් ඔයාට මේ දෙකම එකපාර පෙන්වන්න පුළුවන් හින්දා. හරිනේ? හරි. ඔයාට දැන් ප්‍රශ්නයක් ඇති. දෙකක් හරි. එතකොට කෝ තුන. ඒ කියන්නේ තුන්වෙනි එක රාජ්‍ය ණය බලු අදහසකින් නෙමෙයි කිව්වේ. මේ තුන්වෙනි උපකරණය කෝ කියන්නේ රාජ්‍ය ණය. මේ පොඩි බඩක් කියන්න. රාජ්‍ය ණය කියන්නේ ඇත්තටම අනේ මම කියන වචන ගැන හරි පරිස්සමට හිතන්න. රාජ්‍ය ණය කියන්නේ
ඇත්තටම ප්‍රධානම උපකරණයක් තමයි ප්‍රධාන උපකරණයක් නෙමෙයි. ඉන්න හේතුව කියනකම් හේතුව වලට දාගන්න. ප්‍රධාන උපකරණයක් නෙමෙයි. හැබැයි උපකරණයක්. ඒ කිව්වේ ආදායම සහ වියදම තමයි ප්‍රධාන දෙන්නා. ඒ දෙන්නගේ නොගැලපීම මත අලුතෙන් මේකට සෙට් වෙච්ච කෙනෙක් තමයි රාජ්‍ය ණය. ඒ කියන්නේ ආදායමයි වියදමයි හරියට බැලන්ස් කරගන්න බැරි වෙච්ච එකේ ප්‍රතිඵලයක් විදියට තමයි රාජ්‍ය ණය බිහි වෙන්නේ. දැන් රාජ්‍ය ණය කියන්නේ ප්‍රධාන උපකරණයක් නොවන නිසා අපි මෙතනින් ඉස්සර රාජ්‍ය ණය ගැන කතා කරන්නේ. දැන් බලන්නකො මේ බෝඩ් එකේ මේ තියෙන්නේ ඔයාට සම්පූර්ණම රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය ගැන ෆුල් විස්තරය මේ තියෙන්නේ. මේ පළවෙනි උපකරණය, දෙවෙනි උපකරණය, තුන්වෙනි උපකරණය. පළවෙනි උපකරණය රාජ්‍ය ආදායම්. ඒක යටතේ දෙකයි බදු සහ බදු මම සාරාංශ කියන්නේ. බදු සහ බදු නොවන බදු එකේදී අපිට කියන්න ඕන බද්දක් කියන්නේ මොකද්ද? බදු වර්ගීකරණය කරන්නේ කොහොමද? ඊට පස්සේ බදු වල විශේෂ වර්ග කීපය. ෂෝට් නෝට් එකක් හදා ගන්නකො එක කොලේනේ ඉවරනේ සීන් එක. එක කොලෙන් මේ ගේම ගහගන්න ඉවරයි වැඩේ. ඊළඟට බදු නොවන එකේදී වර්ග කියලා එකයි තියෙන්නේ පොයින්ට් විදියට. මෙහෙම පොයින්ට් 3යි මේකෙදි මෙහෙම පොයින්ට් 1යි. ඒක යටතේ ගාස්තු ආය කිරීම පොලි ලාභාංශ වෙනත්. ඔය ටිකනේ තියෙන්නේ. ඉවරයි රාජ්‍ය ආදායම. ඊළඟට රාජ්‍ය වියදමේදී ප්‍රධාන දෙකයි. එකක් ප්‍රාග්ධන වියදම් අනික වර්තනිකදී හොඳට ඔළුවේ තියාගන්න. මේ වැටුප් කියන උදාහරණයෙන් මේක හොඳට ඔළුවේ මතක තියාගත්ත හැකි. සේවානේ ගුරුවරුන්ගේ පොලිසිය කට්ටියගේ හමුදාවල කට්ටිය ගැන නිකන් මතක් කරගන්නකො. රාජ්‍ය සේවා අකණ්ඩව පවත්වාගෙන යාම වෙනුවෙන් වසරක් තුළ නැවත දැරිය යුතු වියදම්. සරලයිනේ. හරිනේ කතාව. රාජ්‍ය ණය ගැන මම කිව්වා මේ රාජ්‍ය ණය කියන එක කතා කරන්නේ නැහැ කියලා මම නතර කරේ නැහැ. ඇයි රාජ්‍ය ණය කියන එක කතා නොකරන්න කියලාත් මම ඔයාලට කියලා දුන්නා. මම ඒකයි කියන්නේ මේක හරියට ඔළුවට දාලා පැහැදිලි කරවනවා. එහෙමයි මම මතක හිටන්නේ. නැතු ඔයාට මෙතන ඇවිල්ලා මේක කටපාඩම් කරවලා කොහොම හරි කරලා මේක ඉවර වෙද්දී කොහොම හරි වචන ටික මතක හිටන එක නෙමෙයි. සතියයි දෙකයි එහෙම ඒවා. එව්වා මේ හිම සුරංගනා වැඩ ශිෂ්‍යත්වයට හොඳයි. එහෙම සුරංගනා වැඩ ඒ ලෙවල් හරියන්නේ නැහැ. ඒ ලෙවල් වලට හරියන්නේ නැහැ මේවා. ඒකයි කිව්වේ මේක හොඳට තේරුම් කරවලා අවබෝධ කරලා හොඳට ගැඹුරට කියලා ඒක කියලා දීලා ඔයාට පැටලුම් ලැබුණාම මතක හිටිනවා. ඇත්තටම මම මතක හිටනව නෙමෙයි ඔයාට තේරුම් කරවනවා. ඒකේ ප්‍රතිඵලය මතක හිටින එක. හරිනේ? හරි. එහෙනම් ඔච්චරයි. අදට අපේ වැඩ ටික ඉවරයි. අපි එහෙනම් පළවෙනි දවසේ හඳින්වීම කතා කරා. දෙවෙනි දවසේ ඒ කියන්නේ ඊයේ 7ට කතා කරා වීඩියෝ එක තියෙනවා YouTube එකේ බලපු නැති කට්ටිය ටික බලන්න. ඊයේ 7ට කතා කරා අපි රජයේ මූල්‍ය ප්‍රතිපත්තිය ගැන. අද තුන්වෙනි දවසේ අද හරියටම කතා කරලා ඉවර කරා රජයේ ෆිස්කල් ප්‍රතිපත්තිය ගැන. හිටත් රෑ 7ට හරියටම අපේ වැඩේ අවසාන කොටස පාරිභෝගික ආරක්ෂණය. මේ දවස් 4 හරියට බලන්න මේ ටික හරියට බැලුවොත් අද අපි ඊයේ සහ ඊට කලින් දවසේ තරම් අපිට අද වෙලා ගියේ නෑ. ටුටක් කලින් ඉවර කරගත්තද නිදාගත්තා ඇයිනේ. හරිනේ. එතකොට මේ අද මේ වැඩේ ඉවරයි. හිට අර අවසාන වැඩෙන් මේ සීන් එක ඉවරයි. හරියට ඔය වීඩියෝ 4 මම කියනවට මේ සැරේට විතරක් අනිත් වැඩ ඔක්කොම පැත්තක දාලා චුට්ටක් මේකට එන්ටර් වෙලා මෙතනින් වැඩේ පටන් ගන්නකො. 27ට හොඳම වෙලාව. ඇයි 27 තාම එකවාරයේ ගිහින් තියෙන්නේ හදා ගන්නව නම් මේ වෙලේ ඔට්ටු වෙලා පළවෙනි පාඩම් තුන හදාගෙන මෙතනින් ඉස්සරහට යන්න පුළුවන්. 26 කියන්නේ තාම 13 වසර පටන් අරන් තියෙන්නේ. උන්ට ටිකක් කොට්ටු වෙන්න ඕනට සාපේක්ෂව. ඇත්තනේ ඉතින් තව පොඩි කාලෙනේ තියෙන්නේ. සාපේක්ෂව ටුට්ටක් කොට්ටු වෙන්න වෙනවා. හැබැයි මේ වෙලේ මේ පැය ගන්න බලලා මේ පාඩමක් ගොඩ දාගත්තා කියන්නේ ලොකු ප්‍රමාණයක් කවර්නේ. නේ? අපි ඊට පස්සේ පන්ති වලදී ආයි 4 වෙනි පාඩම් 11 වෙනි පාඩම් ඔයාට නලවනවා ඒ පාඩම් 4 වෙනි පාඩම් මෙහෙම. ආයි ඉතින් ආයේ කිසිම දවසක ප්‍රශ්නයක්වත් අහන්න ඉතුරු වෙන්නේ නැති වෙන 4 වෙනි පාඩම් ඉවර කරනවා. හරිනේ? ඊට පස්සේ 11 වෙනි පාඩම් 7 වෙනි පාඩම් ළමයි ඔළුව අත ගහගන්නේ 7 වෙනි පාඩම් වලට අපිට සරලයි. හරිනේ? මම හැමතිස්සෙම කියන්නේ එතකොට ඔයාලට තේරෙනවද දැන්? සරලයි කියලා කියන්නේ ඔයාට වචන ටික මතක හිටින එක නෙමෙයි මං. වැරදි ඩොලර් දාන්න මතක හිටිනවා කියන්නේ වචන ටික මතක හිටිනවා නෙමෙයි. නෑ ඒක නිකන් ප්‍රාථමික වැඩ. ඔයාට තේරුම් කරවන්නේ. ඒකේ ප්‍රතිඵලය මතක හිටිනවා. මං හැමෝට හැමතිස්සෙම මගේ ඒකේ ප්‍රතිඵලය කියන්නේ. හැබැයි කරන වැඩේ තියෙන්නේ මම කියන එක ඇතුළේ නෙමෙයි. නේ? මම කියන්නේ ඔයාට මතක හිටිනවා කියලා. ඇත්තටම මං කරන්නේ ඔයාට තේරුම් කරවෙන එක. තේරුම් කරවන එකේ ප්‍රතිඵලයක් විදිහට මතක හිටිනවා. සමීකරණ පැහැදිලිනේ? හරි. එහෙනම් අද දවසට අපේ වැඩ ටික ඉවරයි. ආයෙත් හරියටම හෙට 7ට හම්බෙමු පාරිභෝගික ආරක්ෂණය. හරි.
එතනින් අපේ වැඩ ටික ඉවරයි. හරි. ටියුට් එක පුරව ගන්න අදාළ තැන් වල නතර කරලා. හරි.